අද සාකච්ඡා කරන්න යන්නේ ඩේටාබේස් මැනේජ්මන්ට් සිස්ටම් සබ්ජෙක්ට් අදාළ ක්‍රිප්ෂන් සෙට් එකේ 26 වෙනි ක්‍රිප්ෂන් එකයි. මේ තියෙන්නේ 27 වෙනි ක්‍රිප්ෂන් සෙට් එකට අදාළ ප්‍රශ්න ටික. අපි HDSQL software එකට ගිහිල්ලා මේකට අදාළ queries එන්නේ කොහොමද කියලා බලමු. මේකේ පළවෙනි ක්‍රිප්ෂන් එකේ තියෙන්නේ අමන්දා මොසස් කියන ශිෂ්‍යයාගේ ෆස්ට් ටර්ම් එකේ සබ්ජෙක්ට් වල එකතු ලබා ගන්න. අපි මේ සඳහා යොදාගන්නේ සිලෙක්ට් කෝරි එකක්ම තමයි. අපි එකතු ලබා ගැනීම සඳහා මාක්ස් වරහන්න තුළේ සම් කියන කීවර්ඩ් එක යොදා ගන්නවා. මේකෙදී අපි කන්ඩිෂන් විදියට ෆස්ට් නේම් සඳහා අමන්දා කියන එකත් ලාස්ට් නේම් කියන මොසස් කියන එකත් ටර්ම් නේම් එකට ෆස්ට් ටර්ම් කියන එකත් යොදානවා. ඊළඟ ක්ෂණ එකේ තියෙන්නේ නිසල් වික්‍රමනායක කියන ශිෂ්‍යයාගේ සබ්ජෙක්ට් සියල්ලගේම එකතු ලබා ගන්න. මේකෙදී අපි කන්ඩිෂන් එක විදිහට ෆස්ට් නේම් එක නිසංසලා කියන එකත් ලාස්ට් නේම් එක වික්‍රමනායක කියන එකත් ටර්ම් නේම් එක සෙකන්ඩ් නේම් කියන එකත් ලෙස වෙනස් කරගන්න. තුන්වෙනි ක්වෙස්චන් එකේ අපිට කියලා තියෙන්නේ සතිත්ත වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට්ගේ මැතමැටික්ස් සහ සයන්ස් සබ්ජෙක්ට් වල ෆස්ට් ටර්ම් එකේ ලකුණු වල එකතුව ලබා ගන්න කියලා. මේකටත් අපි ගන්නේ සිලෙක්ට් කෝරි එකක්. ඒ වගේම කීවර්ඩ් එක විදිහට සම් කියන වර්ඩ් එක යොදා ගන්න. මේකෙදිත් අපි ඉනර් ජොයින් දෙකක් යොදා ගන්නවා. එකක් සබ්ජෙක්ට් සඳහාත් අනිත් එක එක්සෑම් ටර්ම් සඳහාත් යොදා ගන්න.
මේක කන්ඩිෂන් එක යොදද්දී සබ්ජෙක්ට් දෙකක් ඇතුළත් කරන්න තියෙනවා. ඒකෙදී සබ්ජෙක්ට් නේම් මැතමැටික්ස් කියලා වෙනවා. ඒ අතර ඕ කියන එකත් සබ්ජෙක්ට් නේම් සයන්ස් කියන එක වෙනවත් විදිහෙන් ලියලා ටයිප් කරගන්න ඕන. ඊට අමතරව ෆස්ට් ටර්ම් කියන එකත් ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නම්බර් කියන එකත් ඇන්ඩ් මගින් සම්බන්ධ කරගන්න. අපේ අන්තිම වෙක්ෂන් එක විදිහට හලා තියෙන්නේ 11B එකේ ස්ටුඩන්ට්ස්ලා ඔක්කොගේම මැතමැටික්ස් සඳහා සෙකන්ඩ් ටර්ම් එකේ ලබාගත් සබ්ජෙක්ට් වල එකතුව ලබා ගන්න කියලා. මේ සඳහාත් අපි සිලෙක්ට් කෝර් එකක් සමග sum කියන කීවර්ඩ් එක තමයි යොදා ගන්නේ.
ඔය විදිහට අපේ ක්ෂන් සෙට් 26 ඉවර වෙනවා. ඊළඟ ක්ෂන් සෙට් එක සමඟ අපේ නැවත හමුවෙමු.